ගින්දර ඇල්ලුවම පිච්චෙනවා කියලා ඔයා දන්නේ. උඹ අනිවාර්යෙන් අල්ලලා පුච්චගෙන තියෙනවා. අම්මා කියනවා එපා පුතේ දයියා වෙන පිච්චු අල්ලන්න අප්පා කියනවා. අනිවාර්යෙන් උඹ අල්ලනවාමයි දයියා වුණා කියලා වැඩක් වෙලා තියෙනවා. ඉතින් ඔයාලා මේ කියන්න ලැජ්ජයි මම. මේ අතට වඩා මේ අත ටිකක් අවුල්, මේ අත පිච්චිලා තියෙන්නේ සම්පූර්ණයෙන් මෙතන ඉඳන් මෙතන වෙනකම් පිච්චිලා තියෙන්නේ. ඒ මටත් මතකත් නෑ, මං අවුරුදු දෙකක් හමාරක් තුනක් විතර කාලේදී අපේ මේ ගෙදර එන දෙල් හැලියක් උයනවලු බාසුන් ඇහැලට කණ්ඩ ගේ හදන කාලේ. හරිද? මං දන්නේ නෑ නේද මං මිදුලේ ඇවිද ඇවිද ඉඳලා මට හම්බෙලා කොස් ඇටයක්. එන දෙල් හැලියක් උයනවලු ලිපක. ඉතින් මට කොස් ඇටයක් හම්බෙලා මං මොකද කරලා තියෙන්නේ? මේ කොස් ඇටය අරගෙන ඇවිල්ලා පුතේ ගෙනල්ලා දෙල් හැලියට දාලා. දැම්මා මේක නෙමෙයි ආතල් එක පුතේ. දැන් දැම්මහම බං කොස් ඇටේ යට යනවනේ අර දෙල් හැලිය. ඒ යට ගිය ඇටේ හොයන්න මං අත දැම්මා. හරිද? ඇටේ හෙව්වා තමයි. ඉතින් ආය කෙලින්ම මෙතන ඉඳන් මෙතන ඉඳන් පිච්චුණා. පස්සේ ඉතින් ඉස්පිරිතාලේ අරගෙන ගිහින් එයා තමයි වැඩේ කේස් එක මේවා කරලා තියෙන්නේ.